අභිරූපණ රංග කලාව. එහෙම නැත්නම් මයිම් කියන විෂය ලංකාව තුළ මේ මොහොත වෙන විට මම විශ්වාස කරන හැටියට මන්දගාමී ස්වරූපයක තමයි තියෙන්නේ. ඉතින් ඒකත් එක්ක මම හිතුවා අපිට පුළුවන් නම් මේක ශිෂ්‍ය ප්‍රජාව අතර ලාංකීය නාට්‍ය හදාරන පිරිස අතරට ව්‍යාප්ත කරන්නට ඒක හොඳ වෙයි අපේ නාට්‍ය කලාවට සහ අභිරූපණ රංග කලාවට වගේම අනාගත නළුවන් වෙන්න බලාපොරොත්තු වෙන් ඉන්න ශිල්පීන්ට වුණත් මේක හරි අපූර්ව රංග කලාවක්.